සූවිසි අනන්ත බුදු ගුණයේ ආනුභාවයෙන් අපේ මේ පින්වත් තරුණයන්ගේ අනාගත ලෝකය බැබලෙන්න ඕනේ, සමෘද්ධිමත් වෙන්න ඕනේ. මං කියන බණ පදයක් ගානේ මං මගේ හදවතින් පතනවා මේ තරුණ මහත්තුරුන්ට කවදාවත් වරදින්න එපා, කවදාවත් රැවටෙන්න එපා, කවදාවත් මින් මනත කාගේවත් මාතෘකා වෙන්න එපා, කාගේවත් අපි වචනවල අඩුලුහුඩුකම් හොයන බාල චරිත වෙන්න එපා. ලැබපු මිනිසත් භවය තුල ඔය තරුණකම තියෙන්නේ බොහොම කෙටි කාලයයි. සබ්බ පාපස්සා සියලු පව් නොකළ යුතුය. කුසලස්ස උපසම්පදා සියලු කුසල් වඩ වර්ධනය කළ යුතුය. පින්වතුනි.